පසුගිය 7 වැනි මාසයේ 31 වැනිදා මා විසින් CID හිටපු අධ්‍යක්ෂක ශානි අබේසේකර මහත්මා සහ ඔහුගේ සහචර ගෝලයින් කීප දෙනෙකුට එරෙහිව මේ පැමිණිල්ල ඉදිරිපත් කරනු ලැබුවා. මේ පැමිණිල්ලෙන් මා විශේෂයෙන් කරුණු අන්තර්ගත කළා. ඔහු විසින් කරුණු සහිතව තිබියදී සහරාන්ගේ ප්‍රහාරය වළක්වා ගැනීමට අවශ්‍ය විධිවිධාන නොයදීම සහ බුද්ධිංශ විනාශ කිරීම සඳහා ඍජුවම ඕනෑකමින් යුතුව තමන්ගේ දායකත්වය ලබා දෙමින් මේ රටේ හමුදා බුද්ධිංශය කඩාහිරවීමට චේතනාන්විතව කටයුතු කිරීම සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කරන ලෙස සහරාන්ගේ සිද්ධියේදී ශානි අබේසේකර විසින් එක්තරා මුස්ලිම් අන්තවාදී පුජ්‍යලයෙකු දවස් ගණනක් CID එක තුළ රඳවාගෙන ඉඳලා ඔහු මුස්ලිම් උත්සවයේ පිණිස කිසිම ලිඛිත සටහනක් නොමැතිව මුදාහැරීමෙන් පසු අතුරුදහන් වීමේ සිද්ධියක් පවා තියෙනවා. ඒ නිසා ඔහුගේ මේ ක්‍රියාවලිය සම්බන්ධව විමර්ශනයක් කරලා ඔහු දකුණු පළාතේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස් පතිතුමා ළඟ වැඩ කරන්නට නොවේ වහාම අත්අඩංගුවට අරගෙන අධිකරණයට ඉදිරිපත් කරලා නීතියට ඉදිරිපත් කරන ලෙස තමයි අපි මේ පැමිණිල්ල මගින් ඉදිරිපත් කරනු ලැබුවේ.